ආයුබෝවන්. සෑහෙන කාලයකට පස්සේ සමර් එකේ හම්බ වුණාට පස්සේ වින්ටර් එක පටන් ගන්න මේ අතරතුරේදී වීඩියෝ එකක් අරන් එන්න කියලා හිතුවා. ඉතින් වීඩියෝ එකක් කරගන්න බැරි තරමට චුට්ටක් නෙවෙයි ගොඩක් බිසි වුණා. ඉතින් අද නිවාඩු දවසක චුට්ටක් ඉර එළිය වැටිලා ලස්සනට තියෙන දවසක්. ඉතින් මගේ මිත්‍රවරුනි, ඕතම් එක කියලා කියන්නේ හරිම ලස්සන දසුන් මවන, ඒ වගේම චුට්ටක් වැඩිපුර හීතල තියෙන කාල පරාසයක්. පෞද්ගලිකව මම ආසම කාලය කිව්වොත් ඒක හරි. කොච්චර උවමනාවක් තිබ්බත් කොහේ හරි ලස්සන තැනකට ගිහිල්ලා ලස්සන වීඩියෝ එකක් කරලා ඔයාලත් එක්ක බෙදා ගන්න මේ තියෙන සීතල කාලගුණයත් එක්ක වගේම ජොබ් එකත් එක්ක බිසි වෙන නිසා සමර් එකේ වගේ නිතර නිතර මට ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වෙයි. හැබැයි මම බලාපොරොත්තු වෙනවා පුළුවන් හැම වෙලාවකම මට පුළුවන් වෙලාවට මට ඉඩක් ලැබිච්ච ගමන් මගේ ජීවිතේ මම අත්දකින අත්විඳින සුන්දර දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. අර ඈත පේන කඳු වලට හිම වැටලා තියෙනවා වගේ. ඒක හරි ලස්සනයි. ඉතින් ආරාධනා කරනවා මගෙත් එක්ක එකතු වෙන්න. රුමේනියාවේ ලස්සන මගේ ඇස් දෙකෙන් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා.